con Nami. ඔය මේ දරුවා අමාරුවෙන් කීයක් හරි හොයාගෙන අපිට දෙයක් කන්න බොන්න අරගෙන ආව. ඒකට එක එක දේවල් කියන්න එපා ඔයි. ඒකනේ අම්මි. අනේ මේ තඹුසේ මුගේ බුරියානියකට රැවටුණාට මාව රවට්ටන්න බෑ. මේ වගේ එකෙක් මේ වගේ පුතෙක් හොඳ කෑම වේලක් දෙමාපියන්ට ගෙනත් දෙනවා කියන්නෙම ඒක ඇතුලේ මොකක් කර රහසක් තියෙන. හරි එතකොට සාධාරණ අවංක කියන්න බැරි කතාවක් කොල්ලෙකුට තියෙන්න බැරිද? ඈ පුතේ. ඒකුනේ අම්මි. දැන් අම්මි අම්මිට දැනෙන සත්‍යාව ඈ මේ තාත්තට දැනෙන්නේ නැති. දැනෙන්නේ නැත්තේද? ඔබ මගේ පුතානේ. ඒකයි. දෙමෝපිය සෙනෙහස මතක් වෙලා ජීවිතේ එකවතාවක් කර දෙමෝපියන්ට රහට කෑම වෙලා කන්න දෙන්න ඕනි කියලා අවංක සෙනෙහසින් ගේමක් ගහලා කෑම එකක් දෙනවට පස්සේ කරවල කබ කව අවකැපෙන කතා කියන්නේ පා තාත්තේ. මම කන්නම් මේ ඔය කියන කඩම්මුලේ කතා වලට සැලෙන්න එපා පුතේ. හෙටක් ගෙනේ. හෙට ගේනවා නම් මතක ඇතුව එකක් ගෙනේ. අනේ අම්මපා මේ වගේ පුතාලට කඩ යන අම්මලා. මම මගේ කොල්ලට කඩ යන තුයි කාට කඩ යන දොයි? කොහ කියනවා. අවහ बुरी